විත්ති ප්‍රොඩක්ෂන් සබ්ස්ක්‍රයිබ් කරන්න. पेट्रोल भाग्या गहन කියලා අන්දිරිසయ్య මොකද බං බීලා ගෙදර යන්න නැද්ද බං හා යම එකට බං මල්ලේ බලන්න ඒ වර යන්න බලන්න වර බලන්න ඒ වර සරමයකෝ මේක දෙන්නේ යම ඕක තමයි මේක නැන්නේ නෑපා මම නෑ පිටිවසල නෑ මම නෑ தலை விழிதலை விழிகளில் பாரடா பகை அலறிட கதறிடா போரடா தலை விழிதலை விழிகளில் பகை அலறிட கதறிட தலை சிதறிட உடைபட இடை தீரமே உலகெல்லாம் கூறடா කොහෙද ගියේ මන් මනේ සර්මු උඹ කොහෙද ගියේ කොහෙද මනුස්සෝ ගියේ අන්න ඒකයි හරිය පුදා හරියන අය යන්න හරි ජය වෙනවා ඒ කොහෙද බීලා නේද තමුද බීලා නේද නේ මම බීලා නේද බීපේ වදාලා මේක නේද අර හෝන් එක මේ ජය පොඩ බලන්න මේක මොහොම හුරතල් වෙන්න දෙන්න කොහමද උඹලා විතරක් ආතල් අරන් හරියන්නේ නැහැ කො අපිත් ආතල් ගන්න ඕනේ මේ පෑන දියම්මන පොඩ මේ තියෙනවා සාජන් මහත්තයා මොනවද ෆෝන් එක බඩු තියෙනවා ෆෝන් එක ගාපන් ෆෝන් එක ගාපන් බලපන් යකෝ මනුස්සෝ පාර යන්නේ නැද්ද කිය උඹලා විතරක් මේකේ පාර ගියාම හරියනවද මේකේ හරියන්නේ නැහැ නේ මේක ගාපන් අනිත් ටෝන් දාපන් ටෝන් කීයක් තියෙනවද මේකේ බලු වැඩ කරන්න බෑ අද කර ගලවන්න කියලා අංකල් මේ මේ ඊට වැරදි දෙකයි අපිට වීඩියෝ එක අදාළව නෑ මල්ලි ගාපන් හෝන් එක හරියට ගාපන් හෝන් එක ජය මේක ලියන්න ඕනේ මේක හරියන්නේ නෑ මල්ලි උඹ ගලවපන් මේක ටෙම්පරි බම්බු ගාපන් ටෙම්පරි උඹ දැනගන්න ඕනේ උඹ ඩ්‍රයිවර් නම් උඹ වාහනේ අතර ගන්න කලින් දැනගන්න ඕනේ මේකේ මොනවද තියෙන්නේ මොනවද නැත්තේ කියන එක අපිට ඒව හරියන්නේ අපි අපේ රාජකාරිය කරනවා ලියමු එහෙම කරන්න බෑ මොනවද කරන්න බෑ ගලවපන් හෝන් එක ගලවපන් උඹලා විතරක් ආතල් අරන් හරියන්නේ පෑන ගනිමනේ
පොඩි එකාගේ නලාව සර්. පොඩි එකාගේ මේක නලාව කොයි පිස්සුද? මගුලක් මේ පොඩි එකාගේ නලාව මේ පිස්සුද මොනවාද? මාත් මේක බීලා නම් බීලා විදිහට පොඩ්ඩක් පාඩු අපේ රාජකාරිය කරන්න දෙනවද? මේ මොනවද කියන්නේ? මේ තියෙන්නේ මේ වැගුම් බටේ මේ තියෙන. ඔයාලා මේක ගලවලා මේක ගහන්නේ. එහෙම කොහමද මේ කටේ ගහන්න තියන්නේ? මොකද්ද වැගුම් බටේ නෙමෙයි හුලම් බටේ සර්. ඔය කටේ ගහන්න එක. මේක ඇස්සේ ගහන්න ඔක කටේ ගහන්න. රෙද්දරද මේක ගහන්නේ? මොනවද කියන්නේ? මේ අපි ගහපු මම් පොන්නේ. මේ මොනවද කියන්නේ? මේ ඕන බයි හෝන් එකයි මේ බයික් එකයි ලැබෙන්නේ නැහැ ඒක මතක තියාගන්න ඈ. සර් සතුටින් ඉන්නකෝ හොඳේ. මුං යකෝ